close till I get up. Time is barely on our side. I don't wanna waste what's left. The storms we chase are leading us, and love is all we'll ever trust. Yeah, no, I don't wanna waste what's left. And on we'll go, through the wastelands, through the highways, till my shadow turns to sun rays. And on we'll go, through the wastelands, through the highways, and on we'll go. quarantine period එකෙන් පස්සේ මේ නෑ දෙවෙනි එක. ඔව් ඔයගොල්ලෝ කේසෝන් එකට ගියා. කේසෝන් එකට ගියා මහියකට ගියා. ඉතින් ඒකට පස්සේ වෙනස්ම අත්දැකීමක් පාඩ දෙන්න අපේ channel එකෙන්. අපි දැන් මේ යන ගමන් ඉන්නේ මේ දක්ෂිණ අධිවේගී මාර්ගයේ යන ගමන් ඉන්නේ. අපි යන්නේ අද මේ මාතර හිරිකැටිය කියන ප්‍රදේශයට යන්නේ. सर्फिंग कैंप එකකට सर्फिंग कैंप එකකට යන්නේ ගොඩක් අය අහලා නැහැ හිරිකෙටිය ඇත්තම මොකද මේ ඒක ගොඩක් ප්‍රසිද්ධ सर्फिंग වලට ඒකේ පිහිටීම सर्फिंग වලට ගොඩක් හොඳයි. ඔයාලට පෙන්නන්න අපි ගියාම අපිට සෙට් වුණා තරක් ඒකින්ද දැන් අපි මේ යන්නේ ඔයාලට අත්දැකීමක් ගන්න. ඒ සියලු අත්දැකීම් travel process අපේ channel එකකින් ඔයාලට අනිවාර්යෙන් පෙන්නන්න. මම හිතන්නේ මේ කිසිම channel එකකින් කරමු නැති අත්දැකීමක් මේක ඔයාලට වෙයි. අනිවාර්යෙන්ම ඒකට වෙන්න ඕනේද? ඔක්කොටම කලින් අපේ channel එක follow කරන්න, subscribe කරලා එහා පැත්තේ bell එකටත් ගහගෙන යන්න. වීඩියෝ එක බලලා like එකක් දාලා comment එකක් දාලා share බාරකුත් දාන්න. හරි එහෙනම් අපි ඉස්සරහට බලමු. Hello travelers, කොහොමද? ඔන්න අපි අපේ අදරේ නවතින ප්ලේස් එකට ආවා. කොහොමද රූම් එක? මේ අද නවතින ප්ලේස් එක ඔයාලට පෙන්නන්න. මේක මාමාස් ප්ලේස් කියලා මේක Serandib village එකේ range එකට ඉන්ක්ලූඩ් කරනවා. ඔව්. මේ ප්‍රයිස් එක කුටුමත් එක්ක ඒක මේ විතර මේ තියෙන්නේ ප්‍රයිස් රේන්ජ් එක හොඳට හොඳයි. හැමදේම හොඳට තියෙනවා. දැන් අපිට අපු වෙල්කම් ටු යුතුල හෝටල් එක. ඔයාලට අපි මේ රූම් එකේ accommodation ඒවා විස්තරයක් දාන්න. ඉතින් හොඳ ප්ලේස් එක මේ ගේපු ගානට සියලු පහසුකම් තියෙනවා. ඉතින් ඉතුරු විස්තර අපි ඉස්සරහට කියන්න. පැත්තේ මේ බීච් එක මේ පේන්නේ නැහැ කිසි දෙයක් මේ හෙට උදේට පෙන්නන්නම් මේ මේලා පෙන්නේ නැත්නම් ලස්සන බීච් එකක් තියෙන හැබැයි අපි සර්ෆ් කරන්නේ එහා පැත්තේ බීච් එකේ තමයි. ඉතින් ඔන්න අපි මේ ගමනේ මේ Serandib tours-ලා මේ කරන මේ සර්ෆ් කැම්ප් එකේ කෝඩිනේටර් තමයි මේ ඉන්නේ දිනේෂ්. දිනේෂ් පැහැදිලි කරයි මෙතන මොනවාද වෙන විස්තර තව ඒකේ ඇතුළත් වෙන මොනවාද ඒක ගැන පොඩ්ඩක් කියමුකෝ.
ඔයාලා ඇවිල්ලා තියෙන්නේ අපි මේ කරන බිගිනර්ස් සර්ෆ් කැම්ප් එකකට. අපි බිගිනර්ස් සර්ෆ් කැම්ප් එකකදී අපි බේසිකලි කරන්නේ ටෙක්නික්ස් ටික කොහොමද බෝඩ් එක සෙටප් කරන්නේ, බෝඩ් එක පොසිෂන් කරන්නේ කොහොමද, ඕන බේසික් ලර්නින් ටික තමයි දෙන්නේ. ඒකට අපි හෙට උදේ තමයි මෙතන හිරිකැටිය බීච් එකේ අපි ඔයාලා මේ කැම ගන්න තැන ඉස්සරහා බේ එකේ තමයි ඔයාලට අපි පෙන්නනවා සර්ෆ් කරන විදිය සේරම මේ මෙයාලා අපිට මේ ඒක පෙන්නනවා කරන විදිය ට්‍රේන් කරලා ඊට පස්සේ අපිට වෙනම මේ අවස්ථාවක් දෙනවා. ඒ ටික තමයි මෙහෙදි කරන්නේ. ඊට අමතරව අපේ කරනවා white water rafting, white water kayaking, waterfall abseiling, canyoning, kayaking, flat water kayaking, mangrove kayaking ඔය විදියට ගොඩක් ඇක්ටිවිටිස් තියෙනවා. ඒ වගේ ගොඩක් ඇක්ටිවිටිස් මේ Serandib tour සාධන විසින් කරනවා. ඉතින් ඔයාලට පළවෙනි ඩිස්ක්‍රිප්ෂන් එකේ මේ අපේ දිනේෂ්ගේ නම්බර් එක දාන්නම්. ඔයාලට මේ සම්බන්ධයෙන් මොනවද විස්තර දැනගන්න නම් එයා කන්ටැක්ට් කරගන්න පුළුවන්. Good morning travelers. ඉතින් ඔන්න අද දවසේ දැන් උදේ නැගිටලා අපි වොෂ් දාගෙන ටී එක බීලා දැන් අපිට බ්‍රෙක්ෆාස්ට් එක තව ටිකකින් හම්බෙන්නේ. තව ටිකකින් හම්බෙයි. ඊට පස්සේ අපි යාලා කියලා තියෙන 7:00 වෙද්දි අපි බීච් එක ගාවට බීච් එකට යනවා මේ සර්ෆ් කරන්න. එතනදී මුලින්ම ඒගොල්ලෝ අපිට පෑ දෙකක විතර ට්‍රේනින්ග් එකක් දෙනවා. ඒ කියන්නේ කොහොමද සර්ෆ් කරන්න බේසික් ලෙවල්ස් ටික. බිගිනර් ලෙවල් මේ සර්ෆින් කැම්ප් එකක් ඉඳ මේක. ඊට පස්සේ අපිට ඒ කියන්නේ පෑ දෙකකින් පස්සේ අපිට ඕන ටයිම් එකක් අරගෙන එතන සර්ෆ් කරලා ඒ එක්ස්පීරියන්ස් එක අරගෙන එන්න පුළුවන්. ඒ කොහොමද පෑ දෙකක් තුනක් වගේ තමයි. ඊට පස්සේ මෙහෙන් අපිට චෙක් අවුට් ටයිම් එක දීලා තියෙන්නේ එකට විතර. ඔව් එකට විතර. ඉතින් අද දවසේ ප්ලෑන් එක එච්චර වෙන්නේ. ඊට පස්සේ අපි මග මොනක් හරි වෙලා තිබ්බොත් පොඩි වෙලාවක් තිබ්බොත් අපි තාම මොන ප්ලේසස් වලට යනවා. ඉතින් අපි එන බීච් එකේ හම්බෙමු. මේක තමයි අපිට Serandib ආයතනය විසින් බ්‍රෙක්ෆාස්ට් එක විදියට උදේට දුන්නේ. මොනවද තියෙන්නේ? පාන් ටෝස් කරලා තියෙනවා, සොසේජ් දෙකක් ෆ්‍රයි කරලා තියෙනවා, ඔම්ලට් එකක් තියෙනවා, ජෑම් බටර් දීලා තියෙනවා. ජෑම් බටර් තියෙනවා. Close till I get up. Time is barely on our side. I don't wanna waste what's left. The storms we chase are leading us, and love is all we'll ever trust. Yeah, no, I don't wanna waste what's left. And on we'll go, through the wastelands, through the highways, till my shadow turns to sun rays. And on we'll go, through the wastelands, through the highways. And on we'll go.
travelers කොහොමද ඉතින් ඔන්න ඔයාලට අපි හින්දුවා කොහොමද සර්ෆින් කරන්න කියලා සහ මේ ට්‍රේන් කරන විදිහේ සියලුම පෙන්නුවා ඔයාලා දකින්න ඇති ඉතින් මෙතන මේ සර්ෆ් ස්කූල් එක කරන්නේ දිනේෂ් කියලා එයාගේ ට්‍රේනර් කෙනා මම අහන්න අපි අහගමු යා හොඳ ට්‍රේන් එකක් දුන්නා පොඩි කාලෙකින් මම නම් අල්ලගත්තා මම 5ක් 6ක් විතර නැගිටලා බැලන්ස් නැති එක තමයි ඇත්තම තියෙන්නේ ඒක ගොඩක් මොනේ බැලන්ස් එකයි තව නැගිටිනකොට තමයි ගොඩක් වැටෙන්නේ දැන් මම බැලන්ස් එක හදාගත්ත නැගිටින්න ඉතින් වගේ පොඩි අවුල් ටිකක් යනවා මොකද ඒකේ බෝඩ් එක ඉස්සරහට මේ බර දෙන්න හොඳ නැහැ එතකොට ඉස්සරහට ගිහලා නැමිලා යනවා ඇතුළට අර මාර මාතල් මේ ඔයාලත් අනිවාර්යෙන් මෙන්න හිරිකැටිය බීච් එකට මේක සර්ෆින්ග් පොයින්ට් එකක් මේ වැඩි මේ හරිය මේ ගැඹුරු නැහැ නීත් එක අඩුයි මේ හොඳට ඉන්ස්ට්‍රක්ට් කරනවා යාලා ඉතින් අනිවාර්යෙන්ම ඔයාලත් එන්න ඒ එක්ස්පීරියන්ස් එක ගන්න ඉතින් දැන් අපි සතුටක් පුරුදු වෙලා තනියමත් කරලා ඊට පස්සේ ඉතින් අපි ඔක්කොම හදා මේ දැස්තිලා යන්න තමයි මෙතනින් ඒ සෙෂන් එක ඉවර වෙනවා Hi travelers! Hi! ඔන්න අපි සර්ෆින් කරලා ටැම් මහන්සි මේ සර්ෆින් ලෙසන් එක ඉවරලා ඊට පස්සේ අපි ඉන්ඩිවිජුවලි සර්ෆින් කරා ඒක මාර අත්දැකීමක් නේද මේ ඉතින් ඒ සියලුම කරලා දැන් මේ මගේ යන ගමන් දැන් අපි මාතර ටවුන් එකේ ඉන්නේ බරින්නේ කොහෙන්ද කන්නත් ඔව් ඒ මොකද කොහොමද ණයවත් ඉතින් ඒ හොඳට මහන්සිය දැන්නවනේ ඔව් ඇස්තරේ කරත් එහෙම තමයි ඇඟටත් මාර ෆිට් එක ඔව් ඒක එක දිගට කරන්නත් බෑ මහන්සිය දැන්නව හොඳටම දැන්නව ඒක මේ අපි ඉතින් ටිකක් කරලා ආපහු ඉඳලා ආපහු කරලා එහෙම තමයි කරේ එක දිගට කරන්න බෑ පුරුදු කෙනෙක් හැරෙන්න ඉතින් මේ මුලින්ම තෑන්ක් කරන්න ඕනේ මේ දිනේෂ්ට අපිට හොඳ සර්විස් එකක් දුන්නා thank you දිනේෂ් ඒ වගේම දැන් අපි කොහෙද යන්නේ? අපි ගාල්ල පැත්තට යන්න කියලා බැලුවේ ගාල්ල අතර තියෙන මිනිස් එක කොකුනට් හිල් එක වගේ අපි චොට්ටක් පුළුවන්කමක් තිබ්බොත් මොකද වහින වගේ කාලේ පොඩක් පෙන්නන්න මොකද මේ පොඩක් ක්ලයිමේට් එකත් පොඩ අවුල් මේ වහිනවා ටිකක් මේ පැත්තට බලමු එහෙනම් අපි යමුනේ ඔව් යා අපි hi guys ඉතින් ඔන්න අපි දැන් මේ හරියට මොකද මිරිස නේද? ඔව් මිරිස කොකනට් ට්‍රී හිල් එකට අපි යන ගමන් දැන්. කොකනට් ට්‍රී හිල් එකට යන ගමන්. මේ ඒද ලස්සන view point එකක් නේ තියෙන්නේ. ඒක මේකට කියන්නේ ප්‍රධාන පාරෙන් ඉඳන් 007 කියලා හොටෙල් එකක් තියෙනවා. නේද? ඔව් ඔව්. මෙතනින් මේ ඒක එහා පැත්තම පාරක් තියෙනවා පොඩි පටු පාරක්. වාහනේ පුරන්න පාරේ දාලා එන්න මොකද පාර ගොඩක් මේ පටුයි. වාහන දෙකකට මාරු වෙන්න එහෙම බෑ මේ මොකද මේ දාන්න පුළුවන් වාහනේ ඉඳ තිබ්බොත් දාන්න පුළුවන් එක තැනක් තියෙනවා ඉස්සරහයි. පාර පෙන්න ලස්සන view point එක.
දැන් අපි මේ දවල්ට කාලා ගෝල් ෆෝට් එකෙන් කෑවේ. ඉන්දියන් හට් එක ඒ රෙස්ටෝරන්ට් එක ගොඩක් හොඳයි. මේ ඉන්දියන් කෑම ගොඩක් තියෙන්නේ. පෝෂන් උත් ඒ ගානට හොඳට තියෙනවා. ඉතින් අපේ vlog එක මෙතන ඉවර කරන්න යන්නේ. අපි ලයිට් හවුස් එක ගාවිනුත් බහිනවා මේ අපි පොඩ පරක් වෙයි කියලා. මොකද රෑ වෙනවා නේ අපි පොඩ දුර යන්න ඕනේ ඉන්න. ඉන්න අපි බඳේ ඉක්මනට මේ පොඩි ක්ලිප් එකක් ඉදින් ගත්තේ මේ වාහනේ යන ගම. ඉතින් මතක ඇතුව කියන්න දෙන්නේ අපේ travel exchange YouTube channel එක subscribe කරන්න. හැබැයි තියෙන bell icon එක click කරන්න. අපේ videos හොඳ නම් share කරන්න, like කරන්න, comment කරන්න. ඉතින් එහෙනම් අපි මේ ලස්සන වීඩියෝ එකක් ඔයාලට දෙන්න. ඔයාලා එක්ස්පීරියන්ස් එක බලන්න කොහොමද කියලා. අපි සර්ෆින් කරපු එක ඒක මාර්ම අත්දැකීමක් වෙයි. වෙනස්ම අත්දැකීමක්. ඉතින් එහෙනම් අපි අලුත් vlog එකක හැමෝම